ඊළඟ එකද? මේ තරඟයෙන් අනතුරුව අපි බනිස් කෑමේ තරඟය ආරම්භ කරනවා. බනිස් කෑමේ තරඟ සංවිධායක මණ්ඩලයම තරඟය සූදානම් කරන්න. මේ තරඟය අවසන් වූ සැනින් අපි බනිස් කෑමේ තරඟය ආරම්භ කරමු. නිල් පාට කණ්ඩායම නේද මේ? නිල් පාට කණ්ඩායම වේගයෙන් තමන්ගේ බෝතලේ පුරව ගන්න ආකාරය මට දකින්න පුළුවන්. එළියට එළියට හැලෙන වතුර ප්‍රමාණය අඩු කරන්න. නිල් පාට කණ්ඩායමේ අන්තිම කෙළවරේ බෝතලේ ළඟ ඉන්න කෙනා නම් මං හිතන්නේ වතුර බින්දුවක්වත් අහක දාන්නේ නැහැ. ඇහෙන බෝතල් වලට පුරවලා පුරුදුයි වගේ. තව අනිත් අයත් එක්ක මං මුලලයක් වගේ අර අත තියන් ඉන්නවා දාන්න. හරි. දාන්න බෑ නේද දාලා ඉවර වෙනකන්. ජයග්‍රහණය නම් පැහැදිලි දැන් නේ. දෙක දෙක. ආ වතුර ටික වගේ පැහැදිලිව පේනවා මට. ජයග්‍රහණය පැහැදිලි වුණා. කිට්ටුයි මෙන්න දැන් තරගය අවසන් වෙනවා. අනිත් අය පිටසක් පිටින් අරන් ගිහලා පුරවන්න. මේ තරගය ඉවරයි. මෙන්න. ටීම් එකේ නම කියලා දෙන්න. නිල් පාට කණ්ඩායම ජයග්‍රහණය කරනවා. හරි, අපි එහෙනම් හොඳ අත්පොළසන් නාදයක් දෙමු. ඊළඟට.